සුබ දවසක් කියලා පිළිගන්නවා කුස්ටෙක් සොලියුෂන් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ තවත් අලුත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් ගැන. ඇත්තටම මේ firmware updating ගැන ගොඩක් අයට ලොකු ගැටලුවක් තිබ්බා. මොකද මේ firmware කියන්නේ ඒක ගැන හරියටම idea එකක් නැති හින්දා කරන්න යන්න බය වෙලා තිබ්බා ඉතින් කට්ටිය. අවධානමක් ගන්න බැරි හින්දා ඉතින්. ඉතින් මේ ගැන හරියටම අද අපි කතා කරන්න හැදුවේ මේකට වෙනම ටියුටෝරියල් එකක් හදුවා firmware ගැන පොදුවේ. ඉතින් firmware ගත්තාම මේක තමයි තියෙන්නේ ඒ කියන්නේ කම්පියුටර් එක හරි පාවිච්චි කරන මොබයිල් ෆෝන් එකේ හරි printer එක හරි කියන අපි මේකට කම්පියුටර් එක නම් කතා කරනොත් BIOS program එක කියලා කියන්නේ. මේක තමයි BIOS pro කියන්නේ basic input output system කම්පියුටර් එකේ hardware component. RAM එක ගැන CPU එක ගැන data transfer වෙන විදිය chipset එක ගැන ඒ අදාළ හැමදේම instruction ටික තියෙන්නේ මේ BIOS කියන chip එක ඇතුලේ. ඉතින් මේ අපි BIOS update කරන එකටම තමයි firmware update කරනවා කියන්නේ. ඔයගොල්ලෝ කම්පියුටරේ Windows update එකේදීම දැකලා ඇති BIOS update වෙනවා. Windows update එකෙන්. ඉතින් අපි අද කතා කරන්නේ මේක automatically update කම්පියුටර් එක update වුණාට අපිට සමහරවිට manual update කරන්න වෙන සිද්ධ වෙන අවස්ථාවක් තියෙනවා. ඉතින් printer එක වගේ කොහොමද firmware update එක කවදාවත් Windows update එක true වෙන්නේ නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම આવුත් වෙන්නේ manual update කරන්න තමයි එන්නේ. ඉතින් අපි බලමු මොනවද මේ firmware update වල තියෙන වාසි අපිට කරගත්තාම තියෙන මොනවද ඒවා තියෙන පහසුකම් කියලා. ඉතින් අපි පාඩමට යමු. printers වල. ඒ කියන්නේ printer head, Wi-Fi module, Bluetooth module වගේ ඒවා. printer එක connect කරනකොට ඒ තියෙන module එක printer එක අඳුනගන්නේ මෙන්න මේ firmware කියන එකේ. ඒ වගේ දේවල් වලට අපිට firmware update කරන එක ගොඩක් වැදගත් වෙනවා. ඒ අතරින් ගියාම ZPL, EPL, TSPL වගේ printer languages පාවිච්චි කරන්න. ඒ කියන්නේ අපි පාවිච්චි කරන standard one application. එතකොට PRN file වලින් print කරන හදනවා. ගොඩක් වෙලාවට මේක barcode printers වලට තමයි මේ දේ අදාළ. ඉතින් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් standard one application හදනකොට මේ දේ පාවිච්චි කරනවා. එතකොට අපිට එතනින් ගියාම එතකොට printer එක කාර්යක්ෂමතාවය ගොඩක් වැඩි වෙනවා. ඒ කියන්නේ කොහොමද පිටකට වැඩි වෙනවා. සමහරවිට ඔය motors වල ඒ කියන්නේ servo motors, stepper motors තියෙනවා මේ printers වල. ඉතින් ඒවැ තියෙන printing speed එක පවා මේ firmware එකෙන් වැඩි කරගන්න පුළුවන්. එතකොට තව අපිට කතා කරන්න පුළුවන් diagnostic tool එක ගැන කතා කරලා තියෙනවා ගොඩක්. හැබැයි මට ඒක ගැන තාම tutorial එකක් කරන්න ඕනේ නැහැ. ඒක මම කරනවා ඉස්සරහට. ඒකත් මම ඉස්සරහට දානවා. ඉතින් මේ සමහර diagnostic tool කියනවා. ඒ diagnostic tool identify කරගන්න කියන්නේ printer එක හරි මොකක් හරි hardware device එක connect කරගන්න අනිවාර්යයෙන්ම අපිට firmware update එකක් ගන්න ඕනේ. ඒ වගේම තමයි ඉතින් මේ firmware update එකක් install කරන්න කලින් මොනවද මේ පිළිපැදිය යුතු කරුණු ගැන කතා කරමු. නැත්නම් කතා කරමු අනිවාර්යයෙන්ම මම එක එක අපි කතා කළොත් printer එකට අනිවාර්යයෙන්ම continuous power supply එකක් තියෙන්න ඕනේ මුලින්ම. අපි මොකද මේ BIOS update එක කියන්නේ BIOS chip එකක් firmware update එක කියන එකත් වෙන්නේ ඒ දේම තමයි. ඉතින් මේ දේ අතර පොඩි වෙලාවක් යන්නේ data transfer වෙන්නේ. මේක අතරතුර data transfer අතරතුර මොකක් හරි වෙලා විදුලිය යන්නේ හිටියොත් සමහරවිට අපිට මේ motherboard එකේ physical damage එකක් නැතුව අපිට hardware fault එකක් නැතුව මේ board එක සමහරවිට අයින්ම කරලා දාන්න සිද්ධ වෙන වෙලාවල් තියෙනවා. සමහරවිට කොච්චර අපි hardware components multimeter එකකින් check කළා අපිට fault එක අඳුන ගන්න බැරි වෙනවා මේ මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේක අනිවාර්යයෙන්ම කරනකොට sure continuous අඩුතරමේ UPS එක කරා හරි මේ power supply එක දෙන්නේ. මොකද එහෙම වුණොත් ඔයාගේ printer එක හරි motherboard එක හරි damage වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරමු අදාළ model එකට ගැලපෙන firmware එක. ඒ firmware එක මොකක්ද කියලා ඉස්සෙල්ලා ඒ product එකේ site එකට ගිහිල්ලා model numbers හරියටම ඒක check කරලා ඒ parts එක ගලප ගන්න ඕනේ. ඊට පස්සේ අපි කතා කරන්න ඕනේ මේක ගැන කලබලෙට ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේ දේ. කොහොම ඉවසීමෙන් කරන්න ඕනේ දෙයක්. මොකද පොඩි හරි අතපසු වීමකින් අපිට අපේ
printer එකේ computer එකේ ආයි ජීවිතේටම වැඩ ගන්න බැරි වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒකින්ද පොඩි අවධානමක් වගේ ලොකු අවධානමක් තියෙනවා මේ සම්බන්ධයෙන්. ඉතින් දැන් firmware update එකක් යනකොට කොයිම වෙලාවක වෙන වැඩක් කරන්න ඉන්න. ඒ කියන්නේ printer එක නම් print out ගන්න යන්න එපා firmware update එක යන වෙලාවට. computer එක උනත් ඒ අතරතුරේ firmware update එක යන වෙලාවට අඩු ගානේ වෙන කීයක්වත් ඔබන්න යන්න එපා laptop එකේ හරි desktop එකේ. ඊට පස්සේ බලන්න ඕනේ site එකේ දාලා තියෙන කියන්නේ ඒ firmware එක අපි ගන්න ගියාම ඒ site එකේ දාලා තියෙනවා එක එක firmware versions. ඒ කියන්නේ අවුරුද්දක් ගාන release වෙච්ච firmware version. ගොඩක් වෙලාවට මේකේ latest edition එක තමයි අපි update එකක් කරනකොට firmware update එකක් කරනකොට දාන්න ඕනේ. ඉතින් ඒ දේවල් විශේෂයෙන්ම මතක තියාගන්න ඕනේ. මීට අමතරව අපි firmware update එක printer එක හරි වෙන මොකක් හරි device එකක update කරනවා නම් ඒක computer එක කරන්නේ මේ දේ සිද්ධ කරන්නේ. අනිවාර්යයෙන්ම මේක පුළුවන් තරම් wired විදියට හොඳ tight cable එකක් ගහලා ඒක මේව කරන්න ඕනේ. මේ firmware එක update කරන්න ඕනේ. නැත්නම් මේ පොඩි loose වීමක් කරා short වෙලා ඒ hardware device එක damage වෙන්න පුළුවන්. ඊට අමතරව ඉතින් අපි firmware update එක කොහොමද හොයාගන්නේ කියන්නේ. ඒක තමයි වැදගත් දේ. අපි කතා කරන්න ඕනේ. ඒ කියන්නේ මුලින්ම අපි කතා කළා. ඒ කියන්නේ printer එකක් හරි computer එකක් motherboard එකක් හරි එයා අදාළ නිෂ්පාදකයාගේ official website එකට යන්න. එතනට ගියාම අපිට මේ model number එක ගහුවාම මේ printer එකේ model එක හොයාගන්න පුළුවන් මොකක්ද කියලා. එහෙම නැත්නම් අදාළ printer එකේ model එකේ විස්තර මේ නිෂ්පාදකයාට දීලා තියෙනවා. ඒ කියන්නේ manufacturer දීලා තියෙන email address මොන හරි එයාගේ contact කරගන්න පුළුවන් details දීලා තියෙනවා. mobile number එකක් හරි කමන්නේ. අපි email කරන්න ඕනේ. ඉතින් මේ දේවල් තමයි වැදගත්ම දේවල්. එතකොට එතන ගියාම ඉතින් අද කතා කරන්නේ අපි TSC printer එක තමයි මේ firmware update එක කරන්නේ. ඉතින් අපිට ඕනේ diagnostic tool එකක්. ඉතින් diagnostic tool එක අපි download කරලා ඊට පස්සේ තමයි firmware update එක කරන්නේ. ඉතින් අපි ඒ කරන විදිය අපි යමු ටියුටෝරියල් එකට. අතරින් පතර බලන්න එපා. මොකක් හරි මිස් වුණොත් ඔයාට printer එක වෙනුවෙන් ලොකු damage එකක් වෙනවා. ඒකින්ද පරිස්සමෙන් මේ දේ risk එක අරගෙන කරන්න. හැබැයි මේ තියෙන instruction වලට කළොත් ඔයාට කිසි ප්‍රශ්නයක් නැතුව firmware එක update කරන්න පුළුවන්. එහෙනම් අපි ටියුටෝරියල් එකට යමු. හරි. මුලින්ම web browser එකට ගිහිල්ලා මම tscprinters.com කියන TSC printer site එකේ URL එක type කරලා click කරගන්නවා. අපි TSC site එකෙන් තමයි TSC printer එකට firmware ගන්න ඉඳ firmware එක download කරගන්නේ. මේ විදිහට ගිහිල්ලා මම යනවා downloads කියන tab එකට. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් පහළට ගියාම firmware කියලා panel එකක් එයි. plus icon එකක් තියෙන plus mark එකක් තියෙන click කළාම පහළට ගියාම මෙතන TSC site එකේ තියෙන හැම TSC වල තියෙන හැම printer එකකටම firmwares තියෙනවා මෙතන. මෙතනින් අපි මම දැන් industrial printer එක වන ME240 වලට තමයි printer firmware ගහන්නේ. control F ගහලා printer model එක දාලා search කරන්න. එකින් එකට යන්න ගියොත් ඔයාලට වෙලා යන හින්දා ඉතින් මේ විදිහට search කළාම මේ විදිහට highlight වෙලා පෙන්නනවා කහ පාටිනුයි තැඹිලි පාටිනුයි ME240 කියන එක. ඊට පස්සේ මේ firmware file එක පොඩි megabyte එකකටත් අඩු file එකක් මටම download වුණා. ඉතින් දැන් අපිට අවශ්‍යයි firmware එක printer එකට install කරන්න diagnostic tool එක. ඉතින් මම utility කියන tab එකට ගිහිල්ලා diagnostic tool කියන එක download කරගන්නවා. ඊට පස්සේ මම මේක run කරනවා. run කළාට පස්සේ run කරන්න කලින් අපිට දෙයක් කරගෙන ඉන්න ඕනේ. මේ දෙකම extract කරගෙන ඉන්න ඕනේ එක තැනකට. ඉතින් folder එකක් හදා ගන්නවා මම ME240 firmware එකයි diagnostic tool එකයි extract කරගන්න.
මේ විදිහට මම ඩවුන්ලෝඩ්ස් ෆෝල්ඩර් ඇතුළෙම මේක හදා ගන්නවා. ඉතින් මෙහෙමම කරන්න අවශ්‍යත් නැහැ. ඉතින් ඔයගලන්ට ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් ඇතුළෙම තියලා මේ විදිහට කරන්න පුළුවන්. හැබැයි උනාට වැඩි පිළිවෙල කරන්න ඕන හින්දා තමයි මම මේ විදිහට කරන්නේ. මේ විදිහට ෆෝල්ඩර් ඇතුළට මේ ෆර්ම්වෙයාර් ෆයිල් එකයි ඩයග්නොස්ටික් ටූල් එකයි ඩ්‍රැග් කරලා දා ගන්නවා. ඉතින් මේ දෙකම zip ෆයිල් දෙකක් ඇවිල්ලා තියෙන ඩයග්නොස්ටික් ටූල් එකයි ෆර්ම්වෙයාර් ෆයිල් එකයි. ඉතින් මේ දෙකම WinRAR වලින් තමයි ඕපන් වෙලා තියෙන්නේ. මම මෙතනට එක්ස්ට්‍රැක්ට් කරගන්නවා. ඉතින් WinRAR ගැන මම හිතනවා ඔයගොල්ලෝ දන්නවා ඇති කියලා. කවුරුහරි දන්නේ නැති කෙනෙක් ඉඳුත් කමෙන්ට් කරන්න. මම WinRAR ගැනත් කියා දෙන්නම්. ඊට පස්සේ මේ දෙකම මම එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ මම මේකේ ඩයග්නොස්ටික් ටූල් එක රන් කරගන්නවා. ඩයග්නොස්ටික් ටූල් එකේ පේනවා රන් කළාම අපි get කියන බටන් එක ගිහුවාම printer මොඩල් එකයි printer විස්තර ටික අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඩයග්නොස්ටික් ටූල් එකේ ෆයිල් මැනේජර් කියන තැනට ගිහිල්ලා මම ෆයිල් ටයිප් එක firmware දීලා මෙතනින් මම ඩවුන්ලෝඩ් කරගත්ත එක්ස්ට්‍රැක්ට් කරගත්ත firmware ෆයිල් එක ඕපන් කරගන්නවා. මෙතනින් ඕපන් කරගෙන මම මේ firmware ෆයිල් එක ඩවුන්ලෝඩ් කරනවා. මේ වෙලාවේ මතක තියාගන්න printerෙන් print out දාන්න. printerේ වෙන කිසිම වැඩක් කරන්න යන්න එපා. printerේ firmware එක වදින වෙලාවට printerේ off කරනවත් ඒ දේවල් මුකුත් කරන්න යන්න එපා. firmware එක වදින ගමන් තියෙන්නේ කොළ පාට light එක blink වෙනවා. updating BIOS කියලා වැටෙනවා. මේ විදිහට firmware එක update වෙන progress bar එකක් ඔයාලට කම්පියුටරෙත් බලා ගන්න පුළුවන් diagnostic tool එකෙන්. ඉතින් මේක desktop printers වලටත් මෙහෙමයි. හැබැයි display එකක් නැති උනායි කියලා වෙනසක් නැහැ. මොකද කොළ පාට light දෙකෙන් තමයි errors පෙන්නන්නේ රතු පාට light එකෙනුයි. ඉතින් කොළ පාට light දෙක හොඳට පත් වෙනවා කියන්නේ ඒ කියන්නේ printer එකේ කිසිම අවුලක් නැහැ කියන එක. දැන් firmware එකත් වැදිලා ඉවරයි අපිට. දැන් මෙතන get කියන බටන් එක ඇබුවාම අපිට බලා ගන්න පුළුවන් කලින් තිබ්බේ 8.12 කියන එක දැන් 8.13 කියන firmware version එක වැදිලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි firmware එකක් update වෙන්නේ. ඉතින් firmware එකක් update වෙන්න මහා ලොකු වෙලාවක් යන්නේ නැහැ. කම්පියුටර් එක BIOS update වෙන්නත් ඒ වගේම බොහොම විනාඩියකට අඩු කාලයක් තප්පර 10ක් 15ක් වගේ යනකොට පරිම වගේ කාලයක් යනකොට තමයි firmware එකක් BIOS update එකක් වගේ දෙයක් සිද්ධ වෙන්නේ. ඉතින් අපේ printer දැන් මේවා BIOS update වෙලා ඉවරයි. අපිට configuration එකක් කරන් බැලුවොත් මේ දේවල් බලා ගන්න පුළුවන්. මම කලින් ගත්ත configuration එකකුයි දැන් ගත්ත configuration එකේ වෙනස පෙන්නන්නම්. බලන්න 8. firmware version එක තමයි මුලින්ම තිබිලා තියෙන්නේ 8.04 කියන එක කලින් තිබිලා තියෙන්නේ. මේකේ දෙවෙනියටම තියෙනවා firmware version කියන එක 8.04 කියන එක. අපේ දෙවෙනියට තියෙන්නේ configuration එකේ 8.13 කියන එක. ඒක තමයි latestම එක. එහෙනම් අපි ලබන සතියේ හම්බ වෙමු.